දන්නවද සුදුමැණික? ඔයා හරි පරිස්සමෙන් මාස 9ක් අපේ සුදුමැණික ඔයාගේ බඩේ තියාගෙන ඉඳලා මේ ලෝකෙට උපද්දපු දවස මට අමතක කරන්න බැරි තරම් දවසක්. ඔව්. ඒක වචන වලට ගලප ගන්න බැරි තරමටම මිහිරිම දවසක් මැණික. ඔයාගේ ඇස්වල තිබුණු සතුටු කඳුළු මගේ ජීවිතේ මට දැනිච්ච අපරිමිත සෙනෙහසක් එකතු කරපු දවසක් එදා. ඔව්, හරියටම ලස්සන දවසක්. ඉතින් හරි ආදරෙයි 12 වෙනි මාසේ 11 වෙනිදාට. ඒ මගේ පුංචි දූ පැටියා මේ ලෝකෙට බිහි වෙච්ච දවස. ඉතින් Heart FM YouTube නාලිකාවෙන් ඔබටත් ආදරය කරනවා. ඔබේ පුංචි දියණියක් ඉන්න කෙනෙක් නම් ඉපදුණු දවසේ දිනය මාසය අවුරුද්ද කමෙන්ට් තූරුව ලියාගෙන යන්න.